වෙබ් බ්‍රවුසර් එක ක්ලෝස් වුණාද? ඕපන් කරගෙන හිටපු ටැබ්ස් ටික ආයි ඕපන් කරගන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. Observer X ඔයාලා වදා ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ පොඩි කීබෝඩ් ට්‍රික් එකක්. ඔයාලට මේක ප්‍රයෝජනවත් වෙන්නේ ඔයාලා ඉන්ටර්නෙට් එක browse කරද්දී. ඔයාලා වෙබ් browser එකේ tabs කීපයක් open කරගෙන යම්කිසි වැඩක් කර ඉන්නකොට අත්වැරදීමකින් ඔයාලගේ වෙබ් browser එක close වුණොත් අර open කරගෙන හිටපු tabs ටික ආයෙත් තිබුණු විදිහටම open කරගන්න ඒක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙවි. ඉතින් අන්න ඒ වගේ close වෙච්ච tabs ටික එකපාර පහසුවෙන් open කරගන්න පුළුවන් shortcut එකක් තමයි මම අද කියලා දෙන්නේ. ඔයාලා කරන්න ඕන මෙන්න මේ විදිහට මම ඔයාලට පෙන්නන්නම්. මම Google Chrome web browser එක මේ වගේ open කරනවා. ඊට පස්සේ මම ඔයාලට උදාහරණයක් විදිහට පෙන්නන්නම්. මම මේකේ tabs කීපයක් මේ විදිහට open කරලා මම මෙන්න මේ විදිහට මගේ web browser එක close කරලා නැවතත් web browser එක open කරලා අපි බලමු මම මේ open කරගෙන හිටපු tabs ටික එකපාර open කරගන්නේ කොහොමද කියලා. ඔයාලා පාවිච්චි කරන්න ඕන shortcut එක තමයි ඔයාලගේ keyboard එකේ control key එකයි shift key එකයි T අකුරයි එකපාර press කරොත් ඔයාලා වැඩ කර හිටපු tabs ටික එකපාර තිබුණු විදිහටම open කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාලගේ web browsing history එක එකින් එකට බොහොම පහසුවෙන් open කරගන්න මේ key combination එක නැවත නැවතත් භාවිතා කරලා. ඉතින් මම මේ ඔයාලට පෙන්නුවේ Google Chrome web browser එකේ මේ shortcut එක භාවිතා කරන විදිය. ඊළඟට මම ඔයාලට පෙන්නගෙන යන්නම් Mozilla Firefox ඒ වගේම Microsoft Edge web browser එකෙත් මේ key combination එක කොහොමද වැඩ කරන්නේ කියලා මේ විදියට. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම ගිහිල්ලා එන්නම්. බොහොම ස්තුතියි.